Yo boys, Dreams are the සුබ true අලුත් අවුරුද්දක් mirror of වේවා the Free Fire unconscious. ගහන කෙල්ලෝ කොල්ලෝ හැමෝන්ටම. ඔන්න ඉතින් හැරි FF පළවෙනි වීඩියෝ එක අරන් ආවා. 2026 ජනවාරි මාසේ අලුතෙන් ආපු බූයා පාස් එක ස්පින් කරලා Dreams are the බූයා පාස් එක true දාන්න mirror තමයි of the යන්නේ. ඉතින්, unconscious. කොල්ලෝ කෙල්ලෝ හැමෝම සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා කමෙන්ට් එකක් දාලා ෂෙයා පාරක් දාලා ලයික් එකක් දාලා කොල්ලන්ට සපෝට් එකක් දෙන්න 1K ගහගන්න. 1K ගහපුව මං ඇවිල්ලා ගිව් අවේ එකක් දෙනවා. ඉතින් ලයිව් මයි දෙන්නේ ඒකත්. ඉතින් වැඩි කතා බහක් නැතුව අපි යමු වීඩියෝ එකට. ඕකේ සුපුරුදු පරිදි ටිකක් දාන්න යන්නේ ලක් කැරක්ටර් කෙනෙක් එහෙම දාගෙන. කවුද තෝරන්නේ? ස්කයිලර් හොඳයි, ස්කයිලර් හොඳයි, ස්කයිලර් හොඳයි. පොඩ්ඩක් ලක් එක තියෙනවා. හරි, ඊට පස්සේ ගන් එකත් අයින් කරගමු ගිහිල්ලා. හරි, ඊට පස්සේ ඉතින් සුපුරුදු පරිදි ක්ලියර් කෑෂ් තුන් පාරක් දෙන්න ඕන. ට්‍රික වැඩ කරයිද බලමු. සාමාන්‍යයෙන් වැඩ කරනවා. බූයා පාස් නම් ෂුවර් නෑ. ඉතින් බලමු ඉඳලා. හරි, මෙතනින් දෙනවා ගෝල්ඩ් රොයල් තුනක්. එකයි, දෙකයි, ඕකේ, තුනයි. හරි, ඊට පස්සේ යන්න ඔහොමම ඉවෙන්ට් එක පැත්තට. ඉවෙන්ට් එක පැත්තට ගිහිල්ලා පොඩ්ඩක් ක්ලික් කර කර ඉඳලා, ඊට පස්සේ ෂේප් එකේ ආයේ කැපෙන්න ඕන. පොඩ්ඩක් ඉවෙන්ට් එක බල බල ඉඳලා ඊට පස්සේ ෂේප් එකේ යන්න ඕන ආයේ වෙපන් රොයල් පැත්තට. ගිහිල්ලා වෙපන් රොයල් එකක් හරි දෙකක් හරි දෙන්න. මම නම් එකයි දෙන්නේ. හරි, ඊට පස්සේ තව එකක් දෙනවා. තව එකක් දෙමු, තව එකක් දෙමු. හරි, මොනා කරන්නද ජෙම් එකසිය හැට නවයයි තියෙන්නේ. දීලා බලමු. ආවේ නෑ. එන්නේ නැති පාටයි වගේ. හරි, 64ක් තියෙනවා ටෝකන්. ඕකේ, 81ක් තියෙනවා ටෝකන්. හරි. හරි, වැඩිය බැක්ග්‍රවුන්ඩ් එකේ ඇහෙන සද්ද ගණන් ගන්න එපා. ඌ එහෙම තමයි. දවල් රෙකෝඩ් කරන්නේ. හරි, ටෝකන් 86යි. ඕකේ, 92ක් තියෙනවා. එක්ස්චේන්ජ් වගේ තමා කරන්න වෙන්නේ මට හිතෙන විදිහෙන්. බලමු. ඕකේ, 92යි එක්ස්චේන්ජ් කරා. හරි, ඉතින්, බූයා පාස් එක දැම්මා. අපි දැන් පොඩ්ඩක්, මෙතන තියෙන එකත් ක්ලේම් කරගෙන, අපි යම් බූයා පාස් එකේ මොනවද තියෙන්නේ කියලා බලන්න. බලමු මුල ඉඳන් මොනවද තියෙන්නේ කියලා. ක්ලේම් ඕල් දීලා ඒ ටික ක්ලේම් කරගෙන හරි. ඕකේ. පෙටෙක් ගන්න එන්න ඕනේ. මේ ඉබ්බා වගේ එකක් ගමු නේද? ඌව ගමු, ඌව ගමු. ඕකේ, හරි. අපි දැන් බලමු මුල ඉඳන්. ගර්ල්ස් බන්ඩල් එකක් තියෙනවා. ඉතින් ඔන්න ගර්ල්ස් බන්ඩල් එකේ ඩිසයින් එක නම් චුට්ටක් හොඳයි, අවුලක් නෑ. ෂේප්. මං නම් ඉතින් ගර්ල්ස් ලට වැඩි ආස නෑ ගර්ල්ස් බන්ඩල් වලට. ඉතුරු ටිකත් ඔහොම බලාගෙන යන්. ලෙවල් 20 තියෙනවා ඉතින්, බයික් එකට ස්කින් එක, බයික් එකේ ස්කින් එක නම් ලස්සනයි, පට්ටම ලස්සනයි ඒක. ඩිසයින් එකත් හොඳයි, ලස්සනයි. ඊට පස්සේ අපි බලමු ලෙවල් 30න් හම්බෙනවා ලූට් බොක්ස් එකක්. ලූට් බොක්ස් එකත් පට්ට, ඩිසයින් එක සුපිරි. ජනවාරි බූයා පාස් එක නම් ආයෙ කියන්න දෙයක් නෑ, ලස්සනයි, සුපිරියටම තියෙනවා ඉතින්. ඊට පස්සේ ලෙවල් 40න් තියෙනවා ස්කයි බෝඩ් එකක්, ඒකත් පට්ට, ඩිසයින් එක හොඳයි. ඊට පස්සේ ලෙවල් 50න් තියෙනවා හයේ ෂොටියක්. හයේ ෂොටිය ඉතින්, හොඳයි, කස්ටම් ගහන්න වගේ ඇකියුරසි ඩබල් තියෙනවා, රීලෝඩ් ස්පීඩ් එකක් තියෙනවා, රේන්ජ් එකක් රින කරලා තියෙනවා. අවුලක් නෑ ඉතින් කස්ටම් ගහන කොල්ලන්ට සුපිරියක්. ඊට පස්සේ අය ලෙවල් 60න් දීලා තියෙනවා FF knife එකක්ද පිහියක්ද මන්ද ඒක හොයන්න බෑ මොකද්ද කියලා හරියටම. ඊට පස්සේ ලෙවල් 70න් තියෙනවා බෑක් පැක් එකක්, නරි බෑක් පැක් එකක් වගේ ඇස් දෙක නම් සුපිරි. ආයේ ඩිසයින් එක නම් පහර පදිරි. ඊට පස්සේ. ආයේ බූයා පාස් එක දාන්න නැති කොල්ලොන්ට තියෙනවා නිකන් අර ඇස් දෙකට දාන එකක්. ඒක මොකද්ද මන්දා? ලෙවල් 80 වෙන් තියෙනවා බෝම්බයක්. ඒකෙත් වෘකයෙක් යනවා පේනවා. ඊට පස්සේ ලෙවල් 90 වෙන් තියෙනවා සුපිරි ඉමෝට් එකක්. ඉතින් ආයේ බූයා පාස් එකට. ඒක නම් ලස්සනයි. ආයේ ඒකේ මල් විසික් කරනවා. ඒක සුපිරි. ඊට පස්සේ ලෙවල් 100න් කොල්ලගේ එක ආයේ ඉතින් කොණ්ඩේ නම් සුපිරියටම තියෙනවා. කැප් එකක් තියෙන්නේ. ඒක නම් පදිරියක්. ආයේ කියන්න වචන නෑ, පට්ටම පට්ට. කලිසමත් අවුලක් නෑ. ඒකත් ඩිසයින් එක හොඳයි. ඊට පස්සේ සපත්තු දෙකත් අවුලක් නෑ, ඩෙත් ෂූස් දෙකක් වගේ. ඇස් දෙකක් තියෙනවා. ෂර්ට් එකක් තියෙනවා. ෂර්ට් එකේ නම් ඩිසයින් එකත් ආයේ සුපිරි වෘකයෙකුත් ඉන්නවා, දුම් පාරකුත් යනවා. මේකෙත් තියෙනවා පොඩි ඉෆෙක්ට් එකක්. බලමු. දුවද්දි නේද තියෙන්නේ ඒක මොකද්ද කියන්න නම් හොයන්න බෑ. ඉතින් දුවන ඩිසයින් එක විතරයි පේන්නේ. බලමු ඉතින්. දුවනවා විතරයි පේන්නේ. හරි. බූයා පාස් එකේ Dreams are the true mirror of the unconscious. සුපිරියක් තමයි මේ සැරේ බූයා පාස් එක. ඉතින් ආදරේ කොල්ලෝ කෙල්ලෝ හැමෝටම. Dreams are the true ඉතින් ආයෙත් තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ඉතින් මේක තමයි පළවෙනි වීඩියෝ එක. Dreams දැන් are the මතක් true කරනවා. mirror of the subscribe unconscious. පාරක් දාලා කමෙන්ට් එකක් දාලා ලයික් එකක් දාලා ඉතින් මට සබ් එකක් දෙන්න 1K එක ආපු ගමන් ගිව් එකක් දෙනවා. Dreams are the true mirror of the unconscious. Goodbye හැමෝටම..